ඔන්න වෙනද වගේම තවත් අලුත් වීඩියෝ කරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් thumbnail එක කිව්වනම් ඕගොල්ලෝ දැන් දන්නවා. අද අපි කතා කරන්නේ Spring Boot application එකක් කොහොමද හදන්නේ ChatGPT use කරලා කියලා. ඉතින් ඕගොල්ලෝ දන්නවා මේ වෙද්දි AI technology එක සෑහෙන advance තැනකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ advance තැනකට ඇවිල්ලා තියෙන්නේ මේ ඉස්සරහදී හැම technology එකකටම මේ AI කියන එක ආවට පස්සේ ලොකු effect එකක් කරන්න පුළුවන් තරමට මේ AI technology එක advance වෙලා තියෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ ChatGPT AI එක ගැන. ඉතින් AI ගොඩක් තියෙනවා, Google ලගේ AI එකක් තියෙනවා, හැමම ගොඩක් කට්ටියගේ AIs තියෙනවා. ඒක third party companies, එතකොට තව පොඩි companies, startup ගොඩක් AI technology එකට adapt වෙලා තියෙනවා මේ වෙද්දි AI වලින්. අතන මේ වෙද්දි නෙමෙයි, දැන් ගොඩක් කල් ඉඳන් ඒගොල්ලෝ adapt වෙලා තියෙනවා. මේ වෙද්දි තමයි දැන් මේකේ peak point එකක් ඇවිල්ලා තියෙන්නේ, කියන්නේ ලොකු turning point එකක් වගේ. ඒක ආවේ ගොඩක්ම මේ ChatGPT එකත් එක්කම. හැබැයි මම කියන්නේ නෑ ChatGPT තමයි හොඳම එක කියලා. මීට වඩා හොඳ AI තියෙනවා, ඉස්සරහට එන්න තියෙනවා. අද අපි කතා කරමු මේ හිට් එකක් වෙච්ච, ඒ කියන්නේ දවස් 5කින් මිලියන් වගේ 1 මිලියන් යූසර්ස්ලා වගේ රඳවා ගන්න පුළුවන් වෙච්ච, ඒ වගේ මේ වෙද්දි ගොඩක් එක්සෑම් වලට ළමයිගේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලගේ රිපෝට්ස් වලට සෑහෙන සපෝට් එකක් දෙන, ඒ වගේම ඉන්ස්ටිටියුට් වලට සෑහෙන ත්‍රෙට් එකක් වෙලා තියෙන මේ ChatGPT එකේ, වගේම ජොබ්ස් රීප්ලේස් කරන්න පුළුවන් තරමටම පවර්ෆුල් වෙලා තියෙන මේ ChatGPT එක ගැන තමයි අපි කතා කරන්නේ. කොහොමද ChatGPT use කරලා අපිට අවශ්‍ය Spring Boot application එකක් හදාගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Spring Boot application එකක් හදන්න අපිට හැමතිස්සෙම ඕන වෙනවා Spring initializer එක. Spring initializer එකට ගිහිල්ලා මුලින්ම අපි project එකක් download කරගෙන ඉමු. ඊට පස්සේ අපි ඒ download කරන project එක හරහා කොහොමද බලමු අපිට අවශ්‍ය code එක අපි ChatGPT එකෙන් generate කරන්න කියලා. මෙතනදී මම මගේ දැන් මෙහෙම දැන් Spring Boot දන්නේ නැති මේක කෙනෙක් නම් ඔයාලට පුළුවන් ChatGPT එකෙන් අහලා පටන් ගන්න. ඔයා ChatGPT එක දැනට use කරලම නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් chat.openai.com/chat කියන URL එකට ගිහිල්ලා මේ interface එක interface එක ගන්න. මේ interface එක ගත්තයින් පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය ප්‍රශ්න මෙන්න මේ area එකේ type කරලා මෙන්න මෙතනින් බටන් එක send කරන්න. එතකොට ආයේ answer එක දෙනවා. එතකොට මෙයා මෙතන දීලා තියෙන examples, capabilities, limitation කියලා මේ දේවල් ටික පොඩ්ඩක් කියවන්න. ඒ වගේම මේ ChatGPT වගේ AI එකක් use කරනකොට ඕනම වර්ගයේ chat ඔය කිසි මේ AI එකක් use කරනකොට ඔයගලන්ට තව ටෙක්නොලොජි එකක් තියෙනවා. ඔයගලන්ට පුළුවන් නම් Google කරලා බලන්න prompt engineering කියලා. ඒ කියන්නේ ඔයා කොහොමද මේකට commands දෙන්නේ කියන එක ඔයාට අවශ්‍ය unique result එක ගන්න, එහෙම නැත්නම් perfect result එකක් ගන්න. ඒක වෙනමම දෙයක්. ඒක ගැන අපි පස්සේ කතා කරමු prompt engineering ගැන. අද අපි කතා කරමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම මම දැන් ඔයා දන්නේ නැති කෙනෙක් නම් කොහොමද Spring Boot application එක හදන්නේ කියලා දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් type කරලා අහන්න කොහොමද Spring Boot application එකක් හදන්නේ කියලා. එතකොට එයා step ටික දෙනවා. දැනට මම මෙතනදී පෙන්නන්න මුලින්ම අපි Spring Boot setup එක කොහොමද කරගන්නේ කියලා. මම project එක මේ වන්න වලට දා ගන්නවා. Kotlin Spring Boot version එක 2.0 වලට දා ගන්නවා. මම මෙතනදී මේකට නමක් දෙන්නම් project එකට GPT කියලා. එහෙම දාලා Java version එක මාරු කරලා කොහොම තියලා ඔයගොල්ලෝ දන්නවා අපි කොහොමද කරනකොට web dependency එක දාගන්නවා. Spring web dependency එක විතරක් මම දාගෙන මම මගේ project එක මෙතනින් generate කරගන්නවා. හරි, ඔයගොල්ලන්ට පේනවා මෙතනින් download වුණා. මම මෙතනින් downloads වලට ගිහිල්ලා මේක unzip කරගන්න මුලින්ම. මම මෙතෙන්ටම unzip කරගන්න මගේ package එක. ඒක unzip කරාට පස්සේ මම මගේ වෙනද වගේම IDE එක IntelliJ IDE එකෙන් අපි අපේ project එක open කරගමු. හරි, දැන් මම මෙතනින් open no import ගිහිල්ලා downloads වල මගේ තියෙන project එක දෙනවා. මෙන්න මෙතන තියෙනවා ChatGPT කියලා. මේක select කරලා okay එක දෙනවා. okay එක දුන්නාන් පස්සේ ඔයගොල්ලෝ දන්න මම අර දාපු web dependency එකේ වගේම අදාළ basic dependencies ටික automaticallyම download වෙනවා. ඒ ටික download වෙන්න පොඩි වෙලාවක් යනවා. ඊට පස්සේ මෙතනින් මේ maven build script found කියලා maven script එක වහගෙන මෙයා කියනවා මට මේක import කරන්න කියලා. මම මෙතන import කියන බටන් එක simply click කරනවා.
හරි අපේ ප්‍රොජෙක්ට් එක තිර ඩිපෙන්ඩන්සිස් ටික ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. දැන් මම මෙතනින් ගිහිල්ලා ප්‍රොජෙක්ට් එකේ source file එකට යනවා. source file එකට ගියාට පස්සේ මේ විදිහට තමයි අපේ ප්‍රොජෙක්ට් එක පෙන්නන්නේ. අපි ප්‍රොජෙක්ට් එක රන් කරලා බලමු කිසි විශේෂයක් නැතුව රන් වෙනවද කියලා මුලින්ම. හරි ප්‍රොජෙක්ට් එක කිසිම ප්‍රශ්න නැතුව අප් වුණා. අපි ගිහින් බලමු අපේ local host port එකේ 8080 වල අපේ ප්‍රොජෙක්ට් එක තියෙනවද කියලා. local host 8080 හරි white label එක එනවා. ඒ කියන්නේ අපේ ප්‍රොජෙක්ට් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපිට තියෙන්නේ දැන් මෙතනින් එහාට අපි කොහොමද ChatGPT එක use කරලා අපේ ප්‍රොජෙක්ට් එක හදාගන්නේ කියලා. හරි දැන් මුලින්ම මට ඕනේ get request එකක් try කරන්න. කියන්නේ අපි දැන් API එකක් හදන්න යන්නේ. මේ API එකට මට simple get request එකක් හදලා බලන්න ඕනේ කොහොමද මේක තියෙන්නේ කියලා. මම මුලින්ම කරන්නේ ChatGPT එකට යනවා. මම ChatGPT එකට කියනවා මෙන්න මේ වගේ දෙයක්. මම මෙතෙන්ට දෙනවා write get request write simple get request example for Spring Boot API. බලමු මෙයා මොකක්ද අපිට ජෙනරේට් කරන්න කියලා. හරි ඔන්න එයා කෝඩ් එකක් ජෙනරේට් කළා. ඒ කෝඩ් එක දැන් මෙතනින් මේ බලන්න in the example in this example we are define controller as a call my controller with single method called hello. The REST control annotation tells Spring Boot that this class is a controller. හරි REST controller කියන්නේ මෙයා controller කියන and the request mapping annotation set the base URL for all endpoint defined. ඒ කියන්නේ මෙයා මේ request mapping කියන annotation එකෙන් තමයිලු මුළු class එකේම base URL එක හදලා දෙන්නේ. හරි the get mapping hello annotation specify the method should handle HTTP get request API/hello endpoint. When the clients get request this endpoint, this hello method will be executing and will return a simple string response hello. බලන්න මෙයා කෝඩ් එක සම්පූර්ණයෙන්ම එක්ස්ප්ලেইন කරලා තියෙනවා. අපි දැන් බලමු මේක අපේ කෝඩ් එකට දාලා මේ විදිහට මේක වැඩ කරනවද කියලා ඉතින්. හරි ක්ලාස් එක හැදුවා. දැන් මෙතන මේක ඉතින් ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝ බලලා තියෙනවා නම් ඔයගොල්ලන්ට දැන් මේ කෝඩ් එක බලනකොට තේරෙන්නේ මේක simple get request එකක් මේක අනිවාර්යෙන් වැඩ කරන්න ඕනේ කියලා ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ. දැන් මම මේ ඉතින් එක්ස්ප්ලেইন කරන්න ඔයගොල්ලන්ට මේ simple එක දැන් බලමු ඉස්සරහට කොහොමද මේක තව වෙනස් ඒවා ජෙනරේට් කරගන්නේ කියලා. හරි අපි මේ දෙක බලලා මේක ටෙස්ට් කරලා බලමු. මම ආපහු බලන්න කරනම් මගේ ප්‍රොජෙක්ට් එක. ඊට පස්සේ මම මෙතන යටින් ලියන්න generate curl request for test previous get request. හරි දැන් මම මෙයාට කිව්වා generate the curl request for test previous get request. ඒ කියන්නේ මෙන්න මේ කලින් get request එක check කරන්න මට curl request එක ලියලා දෙන්න කියලා. එයා දැන් මේ curl request එක මම ලියලා දුන්නා. එයා දැන් කියනවා this command will send the http get request to the මෙන්න මේ endpoint එක which is the endpoint we defined previous account. දැන් බලන්න එයා කලින් කරපු දේ මතක තියාගෙන තමයි මට මේ chat එක හදලා දෙන්නේ. හරිද? The xget flags specify the දැන් මේ මාන්නේ මේක exam මේ curl request එක මොකක්ද කියලා මට මේ define කරන මෙහෙම පල්ලෙයා. හරි අපි ටෙස්ට් කරලා බලමු මේක වැඩ කරනවද කියලා. හරි මම මගේ terminal එක ගත්තා. හරි ඔයගලන්ට පේනවා terminal එකේ මේ copy කරපු ගමන් response එක මම ඔයගොල්ලෝ දැක්කේ නැත්නම් මම ආයි පාරක් කරන්න ආවේ. මම මේ right click කරාම automatically අපි copy කරගත්ත එකක් command prompt එක paste වෙනවා. බලන්න ඔයගලන්ට මේක automatically මේ වෙනවා. හරි දැන් ඔයගොල්ලෝ curl request එකේ මම ඕන ඔයගලන්ට check කරන්න ඕන postman එකෙන් උනත් check කරලා පෙන්නන්න. postman එක කියන්නේ ඉතින් ඔය curl request ඕනම request එකක් දාන්න පුළුවන් interface එකක් විතරයි. postman එක load වෙයි.
මේ URL එක මෙතනින් copy කරගෙන පියමු අපේ workspace එකට simple root workspace එක. හරි ඒකේ මම අලුතෙන් request එකක් ගන්නවා get request එක. මෙතනින් මම paste කරන්න මම copy කරගත්ත එක local host ඊට පස්සේ අපි ගාව තිබ්බේ URL එක අපි API hello ඒ දෙකම copy කරගත්තා API/hello. හරි ඔයගලන්ට පේනවා මේකේ response එක ආවා hello world කියලා. හරි අපි දැන් බලමු කොහොමද මේකට database connection එකක් එක්ක example එකක් generate කරගන්න කියලා. හරි. ඔන්න දැන් ඊළඟට මම write database connection for Spring Boot API කියලා දුන්නා. command එකක්. ඒ command එක දුන්නාන් පස්සේ එයා මෙන්න මේ විදිහට මේක generate කරලා කිව්වා මෙන්න මේ dependencies දෙක මුලින්ම code එකට දාගන්න කියලා. මම ඒ දෙක මුලින්ම code එකට දාගන්නම්. හරි. ඒ දෙක එහෙම code එකට දාගත්තන් පස්සේ දැන් මෙයා කියන මෙන්න මේ database connection එකේ තියෙන මෙන්න මේ details ටික application.properties එකට දාන්න කියලා. මම දැන් ඒකත් ගිහිල්ලා එහෙම දාන්න. හරි. ඒකත් එහෙම දැම්මෙන් පස්සේ දැන් මෙයා කියන මෙන්න මේ define your entity class කියලා මෙන්න මේම class එකක් හදන්න කියලා. ඒකත් මම ඒ විදිහට හදන්නම් user කියන එකේ. හරි ඒකේ මැදුවෙන් පස්සේ වෙන මේ import එකත් මම import කරගෙන යන්න. හරි මෙතනදී මෙයා getter status ටික generate කරලා නැහැ. මම මේක දෙනවා. එයා comment කරලා තියෙනවා එතන වුණාට. හරි එයා කිව්ව විදිහට entity එක generate කරගත්තා. දැන් අපි repository එක හදමු. දැන් repository එක බලන්න මෙයා මෙතන කියලා දෙන create repository interface -extend අද. දැකද? repository එකේ interface එක හදන්න. හැබැයි ඒ වගේම extend කරන්න කියලාත් එයා කියලා තියෙනවා. ඒකත් අපි එයා කියන විදිහටම කරමු. copy කරගත්ත code එක මෙතෙන්ට ගෙනලා අතහැරෙන්න. ඊට පස්සේ import ටික කරා. ඔයාලට තේරෙනවා ඇති දැන් මේක කරන්න ඇත්තටම ChatGPT එක විතරක් දැනගෙන බෑ. අර අදාළ ටෙක්නොලොජි එක ගැන පොඩි දැනුමක් තියෙන්න ඕනේ නැත්තම් මේක කරන්න තේරෙන්නේ නැහැ. හරි. මේක ඇත්තටම ඇවිල්ලා ඉතින් ChatGPT කියන්නේ සම්පූර්ණයෙන් දැන් ඔයාලට තේරෙන්නේ නැති බැලුවට පස්සේ සම්පූර්ණයෙන් කෝඩ් එක හදාගන්න එක නෙමෙයි. කෝඩ් එක හදාගන්න පුළුවන්. හැබැයි knowledge එක තියෙන කෙනෙක්ට මේක ගන්න පුළුවන්. ටයිම් එක ඉතුරු කරගන්න සපෝටින් ටූල් එකක් විදියට. දැන් මේවා one by one අතින් කෝඩ් කරන්න ගියාම සෑහෙන ටයිම් එකක් යනවානේ. ඒ ඊට වඩා හොඳයිනේ මේ වගේ copy paste කරලා ටක් ගාලා හදා ගන්න පුළුවන්. හරිද? දැන් ඔන්න ඒ ටික හරි. ඊට පස්සේ මම මෙයාට කිව්වා write a data save API for previous programming. يعني මේකටම data save කරන එකක් ලියන්න කියලා. එතකොට මෙයා දුන්නේ මෙන්න මේ වගේ එකක්. මම ඒකත් මෙහෙම copy කරගන්න. user control එකට මම යා දුන්නේ එක API users මේ copy කරලා මෙතෙන්ට දාන්න. හරි අපි දැන් run කරගෙන බලමු මේ project එක මොකද්ද වෙන්නේ කියලා බලන්න. හරි කිසිම ප්‍රශ්නයක් නැතුව project එක run වුණා port එකෙත් open වුණා. අපි දැන් test කරලා බලමු අපේ API එකකින්. මම මේ විදිහට first name last name කියලා දාලා යල්ලා request එකක් හදාගත්ත post request එකක් API users කියන එකට බලමු මොකද වෙන්නේ කියලා.
හරි created කියලා ආවා. ඒ කියන්නේ අපේ මේ create වුණා value එකක් ආවා. ඊට පස්සේ බලමු මෙන්න මේ get request එකක් තියෙනවනේ users කියලා. ඒකෙන් මොකද වෙන්නේ කියලා. මේක මෙහෙම මාරු කරමු get request එකට මාරු කරලා send කරලා බලමු. sorry ඒක මාරු වුණේ නැහැ. ඇත්තටම මේ post request එකක්ම ගියේ. හරි get request එක යවෙන් පස්සේ ඔන්න ඔයගලන්ට පේනවා අර කලින් save වෙච්ච data දෙකම පෙන්නනවා. ඉතින් ඔයගලන්ට තේරෙනවනේ දැන් මේ ChatGPT කොච්චර ලේසිද කියලා use කරන්න. ඒ වගේම ඔයගලන්ට පේනවා දැන් මෙතන මෙයා bash කියන curl request එකක් තියලා තියෙනවා මට ඕනනම් test කරගන්න මේ terminal එකෙන් එහෙම නැත්නම් bash එකෙන්. අර ඒ වගේ සෑහෙන්න දුරට ChatGPT එකකින් ඔයගලන්ට වැඩක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මට ඔයගලන්ට විශේෂයෙන්ම කියන්න ඕන උනේ දැන් ChatGPT එකෙන් ඔයාලට සම්පූර්ණයෙන් වැඩක් ගන්න ඕන නම් ඔයාලා අපි දැන් ඇත්තටම කතා කරන්නේ computer science එහෙම නැත්නම් technology industry කියන technology industry එකේදී ඔයගලන්ට software engineer කෙනෙක්ද cyber security කෙනෙක්ද ඔයාලට ඕනම දේවල් අවශ්‍ය කරන basic knowledge එකක් ඔයාලට තියෙනවා නම් එතනින් එහාට ඉස්සරහට යන්න ඔයාලට හරිම ලේසියි. ඉතින් දැන් ඕන කෙනෙක්ට ChatGPT එක use කරන්න පුළුවන්. මේකෙදි දැන් ඔයගොල්ලෝ කතා හිතනවා ඇති මේකට කොහෙන්ද මේ data එන්නේ කොහොමද කියලා. අතන මේවා ඔක්කොම ගන්න open source project වලින් GitHub වල තියෙන. ඒ වගේම ඊට අමතරව මේවා use වෙන language model එකක් මෙන්න මේ අපි දෙන prompt එක. එහෙම නැත්නම් මෙන්න මේ අපි දෙන command එක කොහොමද තේරුම් ගන්න නැත්නම් prompt එක කියලා කියන්නේ. මේ prompt එක තේරුම් ගන්නේ language model එකක් තියෙනවා. මේ වගේ AI technology එකේ සෑහෙන දේවල් ටිකක් තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ChatGPT කියන්නේ supervised learning pattern එකට හදපු AI එකක්. ඉතින් AI ගැනත් අපිට ඉස්සරහට කතා කරන්න පුළුවන්. අපේ channel එකේ simple root එකේ අපි දැන් ගොඩක් දුරටම මුලින්ම මකටම කතා කරේ අපි Spring Boot ගැන. ඉතින් තව කට්ටිය suggest කරලා තිබ්බා මීට අමතරව වෙන දේවල් ගැන කතා කරන්න කියලා. ඉතින් පොඩි මාතෘකාවෙන් පිට වුණත් අපි අතර මාතෘකාවෙන් පිට නෙමෙයි but මේ ChatGPT කියන්නේ ගොඩක් famous වෙගෙන ආපු ඉඳ තමයි මම මේ වගේ වීඩියෝ එකක් කරන්නත් ඇත්තටම හිතුවේ. ඉතින් ඉස්සරහට තව අලුත් විදිහේ වීඩියෝ කරමු එක එක විදිහේ ඒවා. ඒ වගේම තමයි මම දන්නවා ඔයගොල්ලන්ට මේ තව ගොඩක් කට්ටිය ඉල්ලුවා කොහොමද JWT connection එකක් හදන්නේ. එතකොට ඔය වගේ ගොඩක් දේවල් ලව Spring Boot එක. ඉතින් මම ඒවත් දාන්නම්. එතකොට database මොකද relational database එකක් ගත්තට පස්සේ ඒක කොහොමද මේ relationships හදාගන්නේ? ඒ දේවල් ගැනත් අපි කතා කරමු ඉස්සරහා වීඩියෝ වලදී. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට හිතන දේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයා මොනවද මේ ChatGPT එක use කරලා තියෙන excitement දේවල් තියෙනවා නම් ඒවත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම තමයි මේවා පිළිබඳව ඔයගලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් Slack එකට ඇවිල්ලා ප්‍රශ්න අහන්න. ඒ වගේම ඉස්සරහට අපි පෝටල් එකක් හඳුන්වා දෙනවා ඔයගලන්ට ඔයගලන්ගේ තියෙන හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න. ඉතින් ඉස්සරහට මේ වගේ එක්සයිට්මන්ට් වීඩියෝ බලන්න ඕන නම් දැන්ම channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification icon එකත් click කරන්න.